අපේ රටේ නීතියක් තිබුණා. තෝරු මූරු බේරෙන හාල් මැස්ස කොටු වෙන. එම නීතියක් තිබුණා. අපි නීති ඉදිරියේ හැමදෙනාම සමානයි කියන සංකල්පයට පණ පොවනවා. එනිසා කවුරුත් නොහිතපු තැන්වලට කවදාවත් නීතිය ළඟා වෙන්නේ නෑයි කියලා කල්පනා කරපු තැන්වලට හැමදාමත් Taman නීතියට වඩා උඩින් ඉන්නවා යැයි කියලා කල්පනා කරපු පිරිස් වෙත නීතිය ළඟා වෙනවා. මතක තබා ගන්න. එය කවර බලවේගයකටවත් ආපහු හරවන්න බැහැ. නීතියට සෑම පුරවැසියම යටත් කළ යුතුයි අපි ස්ථාවර රාජ්‍යයක් නිර්මාණය කරන්න ඕන. නීතියේ බිඳ වැටීම, මේ දේශපාලන සංස්කෘතියේ පිරිහීම විසින් අපේ රට විශාල ගොදුරක් බවට පත් කරා. සන්නද්ධ සංවිධානාත්මක අපරාධ කල්ලීන් වෙත. සමහර විට මේ සංවිධානාත්මක අපරාධ කල්ලි අපිට මේ මතු පිටින් තිබෙන රාජ්‍යය හා සමාන කළු රාජ්‍යයක් නිර්මාණය කරගෙන තියෙනවා. කළු රාජ්‍යයක්. ඔවුන්ට අවි ආයුධ ලැබෙනවා නීත්‍යානුකූල හමුදාවන් විසින්. ඔවුන්ගේ කුඩු ප්‍රවාහනය කරනවා. ඒ මැඩ පැවැත්වීම සඳහා ඉන්න පොලිසිය විසින්. ඔවුන්ට රැකවරණය දෙනවා. ඒ මැඩ පැවැත්වීම සඳහා ප්‍රතිපත්තිමය එකඟතාවයක් තියෙන දේශපාලන අධිකාරිය විසින්. ඔවුන්ට නීති විරෝධී පාස්පෝට් හදලා දෙනවා. නීති විරෝධී පාස්පෝට් වැළැක්වීම සඳහා තිබෙන ඉමිග්‍රේෂන් එක විසින්. ඔවුන්ට මෝටර් රථ ලියාපදිංචි කරලා දෙනවා. නීත්‍යානුකූල මෝටර් රථ ලියාපදිංචි කිරීම සඳහා තිබෙන ආයතනය විසින්. ඔවුන්ට නීතිය රැකවරණයත් එම ආයතන විසින් ලබා දී තිබෙනවා. එනිසා මේ මතු පිට තිබෙන රාජ්‍යයට සමාන යටිබිම්ගත රාජ්‍යයක් මේ සංවිධානාත්මක අපරාධ කල්ලි වෙත තිබෙනවා. එය තැන තැන වෙඩි තබා ගැනීම, මත්ද්‍රව්‍ය, බිය ගැන්වීම, ව්‍යාපාරිකයන්ට තර්ජනය කිරීම ආදී විශාල සමාජ අපරාධ වලින් ගහන වෙච්ච යටිබිම්ගත රාජ්‍යයක් තිබෙනවා. අපි ඔබට එකක් කියන්නම්. මේ යටිබිම්ගත රාජ්‍ය අපි සහතික වශයෙන් අවසන් කරනවා. එහෙම නැතුව සංවර්ධනයක් ස්ථාවරභාවය පිරිච්චි දරුවන්ගේ අනාගත රැකවරණය සහිත රාජ්‍යයක් නිර්මාණය කරන්න බෑ. දැනට අපි අත්අඩංගුවට අරන් ඉන්න පිරිස අපේ රටේ මත්ද්‍රව්‍ය ජාලයේ 50%කට ආසන්න ප්‍රමාණයක් මෙහෙवला තිබෙනවා. අපේ සන්නද්ධ අපරාධ කල්ලීන් 75%කට ආසන්න ප්‍රමාණයක් එක්ක සබඳතාවයන් තිබෙනවා. අපේ රටේ දේශපාලන අධිකාරීන්ට විවිධ ආකාරයේ මුදල් පොම්ප කරලා තිබෙනවා. සමහර මන්ත්‍රීවරු මාසයේ බදු මුදල ගන්නවා වගේ ගෙදර ගිහිලා සල්ලි අරන් තියෙනවා. සමහර මන්ත්‍රීවරු. සමහර ඇමතිවරු මාස් පතා ගෙදරට ගෙන්නගෙන තියෙනවා. එළිදරව් වෙලා තිබෙනවා. ඒ කියන්නේ මොකක්ද? මේ සන්නද්ධ සංවිධානාත්මක අපරාධ කණ්ඩායම් අපේ රටේ විශාල සමාජ ව්‍යසනයක් නිර්මාණය කරලා තිබෙනවා. අපි ඒක මැඩ පවත්වනවා. ඒ මැඩ පැවැත්වීම සඳහා අවශ්‍ය වෙන විශ්වාසයක් අභියෝගයක් අපි පොලිස් දෙපාර්තමේන්තුව ඇතුළු ඒ අදාළ නිලධාරීන් බාරගෙන තිබෙනවා. මම ඔවුන්ට බෙහෙවින්ම මේ වෙලාවේ ස්තුතිවන්ත වෙනවා. ඔවුන් ඒ කාර්යය කරනවා කියන විශ්වාසයක් අපිට තිබෙනවා..